සුබ දවසක් හැමෝටම. ඔන්න අපි අද වෙනස්ම එක්ස්පීරියන්ස් එකක් ගන්න හයික් එකක් යන්න හිතුවා. ඒකට අපි තෝරාගත්තේ වලපනේ ප්‍රදේශය. ලස්සන තැන් බලන්න වීඩියෝ එක ඉවර වෙනකන් අපිත් එක්ක රැඳිලා ඉන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. අපි උදෙන්ම ගමන පටන් ගත්තා. නුවරින් තැන්නේ කුඹුරෙන් ගුරුදෙනිය හාරගම පාරෙන් ගිහිල්ලා පිකිරලා ගස්කඩ පැත්තෙන් වලපනේට යන්න පුළුවන්. වලපනේට යන අතරමඟ මහ කඳුර දිය ඇල්ලත් ආඳාවල දිය ඇල්ලත් ඔයාට බලාගන්න පුළුවන්. වලපනේ ටවුම පාස් කරලා ලියන් වෙල පාරේ කිලෝමීටර් 1.5ක් විතර යනකොට දකුණට පොඩි පාරක්. එතන ජල පවිත්‍රාගාරය කියලා බෝඩ් එකක් තියෙනවා. ඒ පාරේ උඩටම යන්න ඕන. මුල ටික නම් පාර හොඳට තියෙනවා. උඩට යන්න අබලන් වෙලා. අමාරුවෙන් තමයි කාර් එකේ අපි ගියේ. යනවා නම් කැබ් එකක් වගේ උස වාහනයක් නම් ලේසියෙන් යන්න පුළුවන්. මග නතර කරලා පයින් යන්න පටන් ගත්තා. කිලෝමීටර් 3ක් විතර යන්න ඕනේ. මුලින්ම නම් කන්ද තියෙන නිසා ටිකක් වෙහෙසයි. වටපිටාව නම් ඉතා ලස්සනයි. නිල් පාට අහස, වටේට පේන කඳු පන්ති, හුළඟ අපිව වෙනමම ලෝකයකට අරන් ගියා. ටිකක් උඩෙන්ම යන්න පටන් ගන්න පුළුවන් නම් තමයි හොඳ. මේ පේන්න තියෙන්නේ කොතලාගල කන්ද. මේ කන්ද කෑම්පිං වලට නම් කියාපු තැනක්. අපි පාර දිගේ උඩටම ගියා. අපි හොයාගෙන ගියේ කුරුඳු ඔය දිය ඇල්ල. මේ ගමන යනකොට වතුර ටිකක් වැඩිපුර අරන් යන්න අමතක කරන්න එපා. අපි මේ ලස්සන දිය ඇල්ල ළඟටම යන්න උත්සාහ කරත් අපිට පාර වැරදුණා. කන්ද උඩටම නැග්ගට පස්සේ දිය ඇල්ල පේන්න පටන් ගන්නවා සමග පාර දෙකට බෙදෙනවා. අපි දිය ඇල්ල දෙසට තියෙන පාරේ ගියා. අපි පාර ගොඩක් දුරට ගියාට පස්සේ තමා දන්නේ මේකෙන් යන්න බෑ කියලා. මේක ටිකක් වල් වැවිච්ච පාරක්. මීටර් 189ක් උස මේ දිය ඇල්ල ලංකාවේ දෙවන උසම දිය ඇල්ලයි.
නුවර එළිය දිස්ත්‍රික්කයට තමයි අයිති වෙන්නේ. අපි දිය ඇල්ල පේන මානෙට ගිහිල්ලා හැරිලා ආවා. ඔයාලා යනවා නම් දිය ඇල්ල පේන්න පටන් ගන්නකොටම තියෙන පල්ලෙහා පාර යන්න. එන අතරමඟ පොඩි කඳු ගැටයකට නගින්නත් අපි අමතක කළේ නෑ. පාරවල් නම් නෑ. ටිකක් උසට වැටිච්ච තෘණයි ගලුයි තමා තියෙන්නේ. අපි පාර හදාගෙන උඩට ගියා. එතනට නැග්ගාම මුළු අලපනේ ටවුන් එකම පේනවා. හරිම ලස්සනයි. රන්දෙනිගල ජලාශයත් හොඳට දැක බලා ගන්න පුළුවන්. ලස්සන අංශක 360ක වීව් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. අපි ටික වෙලාවක් ඉඳලා පල්ලෙහාට එන්න පටන් ගත්තා. අපි පල්ලෙහාට ඇවිල්ලා වෙහෙස නිවාගෙන ජපන් සාම චෛත්‍යයක් වැඳ පුදා ගත්තා. මෙම චෛත්‍යය හදලා තියෙන්නේ 1983. කඳු ගැටයක් උඩ තියෙන මෙම චෛත්‍යයේ අවට පරිසරයත් ඉතා අලංකාරයි. අපි ටික වේලාවක් මෙම ස්ථානයේ ඉඳලා යන්න පිටත් වුණා. අපේ ඊළඟ නැවතුම් පොළ වෙන්නේ ගොළුමලේ. අපි ඊළඟ වීඩියෝවේ ගොළුමලේදී හමුවෙමු. මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. අදට අපි ගිහිල්ලා එන්න. සුබ දවසක් හැමෝටම.